Hello, welcome to my YouTube channel. මං ඉතින් ඔන්න අද තමයි දෙවනි වීඩියෝ එක අප්ලෝඩ් කරන්න හදන්නේ. මට ඉතින් මේ සම්බන්ධව ලොකු දැනුමක් නෑ. මං ඉතින් අද රෑට හදාගත්තු කෑම වේල තමයි ඔයාලත් එක්ක මේ ෂෙයා කරගන්නේ. කොස් මැල්ලුමක් හදලා, කීර මින්සාලියෝ කිරට හොදි හදලා, මිරිස් කරලක් දෙකක් බැදලා ලෑස්ති කරගත්ත ඉතින් අපේ රෑ කෑම වේල තමයි මේ. ඉතින් මට YouTube සම්බන්ධව ලොකු දැනුමක් නැහැ. අඩුපාඩු ඇති. ඒවා තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. තව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. හොඳයි කියලා හිතෙනවා නම් හොඳත් කමෙන්ට් කරන්න, නරකයි නම් ඒකත් කියන්න. මොකද මම මේ සම්බන්ධව ලොකු දැනුමක් තියලා කරන දෙයක් නෙමෙයි. මමත් ආසයි මගේ අඩුපාඩු හදාගෙන ඉදිරියට ඔයාලත් එක්ක ගමනක් යන්න. ඉතින් යාළුවෝ හැමෝටම කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න. සුබ දවසක් ඔයාලට.